පාරෙන් ඉවතට යයිදෝ මම නම් අහකට විසිවෙයිදෝ දැන් හදවත පුපුරයි තරහින් සෙනෙහස පතු ඇගෙන් උණුහුම නොලැබෙයිදෝ දැන් හදවත විඳුක මෙතරම් ඇයි මෙලෙස කරන්නේ දැන් අටමානෙන් සිටියේ මගේ හිත කිව්වත් නෑසුවේ එතුමානෙන් නැකුණේ ඔබ සිතුවම් දැන් බොඳ වී යන්නේ. Now what would you do if I told you I got a really bad case of the butterflies? From the corner of the room you caught my eye. Now I'm infatuated with your smile. So baby, baby, baby please, you have brought me to